මේ ඔයාලා දැන් දන්නවා මෙතන උත්තරේ ඔයාලට ආවා 117යි කියලා. මොකද ඔයාලා දන්නවා දැන් 117යි 127යි කියන නම්බර්ස් දෙක ඇන් ඔපරේට් කරපුවාම මේකේ රිසල්ට් එක නැත්තම් ෆස්ට් බ්‍රැකට් එකේ උත්තරය එන්නේ 117 කියලාම තමයි. හරි. ඊට පස්සේ මේන උත්තරේ ෆ්ලෝ ඩිවිෂන් කරන්න ඕනේ තවත් බ්‍රැකට් එකක තියෙන ආන්සර් එකක් එක්ක. ඉතින් අපි මුලින්ම හදන්න ඕනේ බ්‍රැකට්ස් නේ. එතකොට මේ තියෙන්නේ 2 to the power 3 නැත්තම් දෙකේ තුන්වෙනි බලය. දෙකේ තුන්වෙනි බලය කීයද? 8යි. හරිද? දැන් බ්‍රැකට්ස් දෙක දෙපැත්තේ තියෙන උත්තර දෙක හදාගෙන ඉවරයි. හරි. දැන් තවත් දුරට සරල කරොත් අපිට තියෙන්නේ 117 කියන නම්බර් එක 8ෙන් බෙදපුවාම එන පූර්ණ සංඛ්‍යාව හොයන්න. හරි? 117 කියන සංඛ්‍යාව හරිද? 8ෙන් බෙදපුවාම එන පූර්ණ සංඛ්‍යාව හොයන්න තමයි දැන් ඉතුරු වෙලා තියෙන්නේ. හරි? ඉතින් 11ට 8 ඒවා කීයද? 1යි 8යි 3ක් ඉතුරුයි 37ට 8 ඒවා 4යි 4 වරක් 8 32යි. හරි? ඉතින් දැන් ගාන හදලා ඉවරයි. මෙතන 5ක් ඉතුරුයි. ඒක වැඩක් නැහැ. මොකද ෆ්ලෝ ඩිවිෂන් කියන්නේ බෙදූ විට ලැබෙන පූර්ණ සංඛ්‍යාව. බෙදූ විට ලැබෙන පූර්ණ සංඛ්‍යාව කීයද? 117 8ෙන් බෙදුවම ලැබෙන පූර්ණ සංඛ්‍යාව 14යි. එහෙනම් පුතේ අපේ උත්තරේ වෙන්න ඕනේ දෙවෙනි උත්තරේ. හරි? ඉතින් මේ උත්තරේ ගන්න මට මේ ගාන නිකන් මෙහෙම කරද්දි හදන්න පුළුවන්. හරි? මොකද මේ ගාන මම දැන් කීවතාවට නම් හදද්ද ක්ලාසස් වලදී ළමයින්ට උගන්වද්දි. හරි? එහෙම කරලා වැඩක් නැහැ. මම ඔයාලට මේ ගාන හදන්න චූටිම තියරි එකේ ඉඳන් operators කියන එක plus minus addition multiplication division flow division modulus exponentiation ඒ කියන ඔක්කොමත් උගන්වලා අපේ operators වල තියෙන priority එක පිළිවෙලට කොහොමද calculation එකක කොතනින්ද පටන් ගන්න ඕනේ මුලින්ම කරන්න ඕනේ brackets ද exponentiation ද flow division ද ඒක මතක් කරලා ඒ ඔක්කොම තියරි ටික උගන්වලා තමයි මේ ගාන හදන්න ආවේ. හරි මේ ගාන හදද්දිත් මට ඔයාලට ට්‍රික් එකක් මම ඉගෙනනවා. මොකද්ද ට්‍රික් එක? මම නිකන් 117යි 127යි බයිනරි නම්බර්ස් වලට කන්වර්ට් කරලා ඒ කන්වර්ට් කරපු එක ඇන්ඩ් ඔපරේට් කරන්න ගියේ නෑ. එහෙම කරන්න නම් මේ A level විභාගේ වැඩක් නෑනේ. ඔයාලට පොඩි දැනුමක් තියෙන්න ඕනේ බයිනරි නම්බර්ස් උයි ඩෙසිමල් නම්බර්ස් උයි එක පොඩි හරඹ කරලා මේවා තියෙන මතක තියාගන්න ඕන දේ මතක තියාගන්න. right? ඉතින් මම ටක් ගාලා 117යි 127යි ඇන්ඩ් ඔපරේට් කරන්න තිබ්බාම මම දන්නවා 127 කියන්නේ එක ඒවා පොලිමක්. හරි? ඉතින් එක ඒවා සෙට් එකක් ඕනම නම්බර් එකක් එක්ක ඇන්ඩ් ඔපරේට් කරොත් අර ඇන්ඩ් ඔපරේට් කරන්න ගත්ත අනිත් නම්බර් එක තමයි උත්තරේට එන්නේ. ඒ කියන්නේ 117යි 127යි ඇන්ඩ් ඔපරේට් කරපුවාම උත්තරේ එන්නත් ඕනේ 117. ඒකට පොඩ්ඩක් බයිනරි නම්බර්ස් එක්ක බයිනරි ඩෙසිමල් නම්බර්ස් එක්ක කන්වර්ෂන් කරලා පොඩි දැනුමක් දාගෙන ඉන්න ඕනේ. ඉතින් සරලව ඇහුවොත් 15 ඩෙසිමල් 15ට මොකද්ද බයිනරි නම්බර්? ඒකට එකේව හතරක් කියාගන්න දැනන් ඉන්න ඕනේ. හරි? ඊට පස්සේ ඩෙසිමල් 8 ඩෙසිමල් 8 කියන්නේ බයිනරි වලින් කීයද? ඩෙසිමල් 8 කියන්නේ බයිනරි වලින් 1000 හරි? يعني 1.3යි. මම මතක තියාගෙන ඉන්නේ කොහොමද? 8 කියන්නේ 1000. එහෙනම් 9 කියන්නේ 1001. right? ඉතින් එහෙනම් ඩෙසිමල් 10 බයිනරි වලට හරවපුවාම ඩෙසිමල් 10 බයිනරි වලට හරවපුවාම 1.1යි 1.0. ඉතින් මගෙන් කවුරු හරි අහුවොත් ඩෙසිමල් 10 කියන්නේ බයිනරි කීයද කියලා මම කියන්නේ 10 10 කියලා. මම ගණන් හදද්දි මට පටස් ගාලා ඔලුවට එනවා ඩෙසිමල් 10 කියන්නේ බයිනරි වලින් 10යි 10. ඒ කියන්නේ 1.0 1.0. එහෙනම් 11 කියන්නේ 10යි 11. කියන්නේ 1.0යි 1.1. පොඩ්ඩක් මතක තියාගෙන ඉන්න ඕනේ බයිනරි නම්බර්ස් ඩෙසිමල් නම්බර්ස් කොහොමද වැඩ කරන්නේ කියලා. අඩුම ගානේ 15 දක්වාවත් ඉලක්කම් ටික ඩෙසිමල් නම්බර්ස් 15 දක්වාවත් තියෙන ඒවා ටික බයිනරි කරගන්න විදිහ මෙහෙම කරද්දි ගන්න ඔළුවේ තියෙන්න ඕනේ. හරි? ඉතින් එහෙම නැත්නම් මේ වගේ ගානක් හදන්න අමාරු වෙනවා. ඔයාලා කොච්චර Python operators දැනගෙන හිටියත් ඔය වගේ චූටි චූටි ට්‍රික්ස් දැනන් හිටියේ නැත්නම් ගාන හදන්න ලොකු වෙලාවක් ඇයි. ඔයාලා ඒක දැනන් හිටියේ නැත්නම් ඔයාලා පණ දාගෙන 117 ඔන්න මුලින්ම බයිනරි කර. ඊට පස්සේ 127 බයිනරි. තේන උත්තර දෙක ආවට පස්සේ තමයි තේරෙන්නේ මේක ඇන්ඩ් ඔපරේට් කරන්න එච්චර අමාරු නෑ නේ කිව්වේ. හරි. ඉතින් මෙහෙමයි. ඔය වගේ ට්‍රික්ස් තියෙනවා. ඉතින් ඒව දැනගන්න මගේ මේ ඔන්ලයින්
වීඩියෝ මාලාවත් එක්ක එකතු වෙලා ඉන්න. මම ඔයාලට A level subject එකේ තියෙන ඔක්කොම දේවල් ටික මේ වගේ ලස්සනට නිකන් ප්‍රශ්නෙට උත්තරේ විතරක් නෙමෙයි ප්‍රශ්නෙත් එක්ක බැඳලා තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක උගන්වලා ඉතින් ඔක්කොම ටික උගන්වන්න ප්ලෑන් එකේ තමයි ඉන්නේ. ඉතින් දිගටම මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඔයාලා දකින්න ඇති පහළ එහා දාලා තියෙන මගේ contact number එක. මම ක්ලාස් කරන්නේ නිගම්බෝ හෙඩ්වේ කියන ඉන්ස්ටිටියුට් එකේ. ඉතින් ඒකේ අපි 2025 ක්ලාස් එකක් ළඟදී පටන් ගන්නවා. ඊට අමතරව මේ වෙද්දි 2024 ක්ලාස් එක අපි කරගෙන යනවා. රයිට්. ඉතින් ඔයාලට ඒවට සම්බන්ධ වෙන්න පුළුවන්. දිගටම එතකොට මම මේ කරන පාඩම් මාලාවත් එක්ක රැඳිලා ඉන්න. රයිට්. ඉතින් අපි තවත් දවසක හම්බෙමු A level ICT වල තවත් පාඩම් කොටසක් එක්ක. අදට ගිහින් එන්නම් එහෙනම්. ජය වේවා.